Hello guys, welcome to the channel with Amri. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කැම්පින් ගැන. ඉතින් මේක තමයි මගේ වීඩියෝ සීරීස් එකේ එපිසෝඩ් නම්බර් 2. කලින් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරා ජර්නි විත් අම්රි එක තුල හයිකින් සම්බන්ධව. ඉතින් ඒක තවදුරටත් වීඩියෝ එක තියෙනවා. ඉතින් කැම්පින් ගත්තොත් කැම්පින් කරන්නේ කොහොමද? කැම්පින් කරන්න මොන වගේ තැනක් යොදාගත්තොත් සුදුසුද? එතකොට දැන් කැම්පින් වගේ සබ්ජෙක්ට් එකක් ගත්තොත් මේක සක්සස්ෆුල් අපි කරගන්නේ කොහොමද? වගේ දේවල් සහ කැම්පින් කරද්දී මොන වගේ දේවල් අපි අරන් යන්න ඕනේ? සහ ලංකාව ඇතුලේ කැම්පින් කරන්න සුදුසු සහ කැම්පින් කරන්න මොන වගේ තැන්ද ඉන්ක්ලූඩ් වෙන්නේ කියලා කතා කරන්නයි අද මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ ජර්නි විත් අම්රි. හරි දැන් ඔයාට අයිඩියා එකක් තියෙනවා අද මොකද්ද මගේ මේ ටොපික් එක කියලා. රයිට්. කැම්පින් ගත්තොත් කැම්පින් වල තියෙනවා පොඩි කන්සෙප්ට් එකක් 4Ws කියලා. මම මෙන්න පෙරතින් ඔයාලට බලා ගන්න පුළුවන් 4Ws. දැන් මේ 4Ws වල ඉන්ක්ලූඩ් වෙනවා water, weather, wood and wild things කියලා. හරි. මාකටිං වලත් තියෙනවා 4Ps කියලා. අහලා ඇතිවා. product, price, place, promotion කියලා. දැන් මේකෙදි මාකටිං මොකක් හරි භාණ්ඩයක් මොකක් හරි දෙයක් ඒක හරියට සෙල් කරන්න මේ පිළිවෙල තමයි ගොඩක් ඉන්ක්ලූඩ් වෙන්නේ. ඒ වගේම තමයි කැම්පින් වල. මේ ටිකව සක්සස්ෆුල් කරගත්තොත් කැම්පින් එක සක්සස්ෆුල් නියමටම කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. 4Ps. දැන් මෙතන තියෙනවා water. දැන් මේ කැම්පින් වල water වලට තමයි වැඩිම ප්‍රයොරිටි එකක් මෙතන දීලා තියෙන්නේ. මොකද දැන් සාමාන්‍යයෙන් water ගත්තොත් අපිට කැම නැතුව දවස් 3ක් 4ක් ඉන්න පුළුවන් වුණාට වතුර නැතුව ඒක කරන්න අමාරුයි. ඉන්න බෑ. ඒක නිසා මේක නම්බර් 1. එතකොට දැන් water තියෙන තැනක් අනිවාර්යෙන් ඔයගේ කැම්ප් එක නිර්මාණය කරන තැන තියෙන්න ඕනේ. හරිද? කැම හදනවා නම් කැම හදන්න. එතකොට අනිවාර්යෙන් බොනවා නම් වතුර. එතකොට ඔය වගේ දේවල් වලට අපිට අනිවාර්යෙන් වතුර අවශ්‍ය වෙනවා. එතකොට දැන් මේ වතුරෙන් අපිට බාධා එන්නේ නැද්ද? දැන් හිතන්නකෝ දැන් වැවක් වෙන්න පුළුවන්, ගඟක් වෙන්න පුළුවන්, දියැලක් වෙන්න පුළුවන්, ඔය වගේ දෙයක් වෙන්න පුළුවන්. එතකොට මේ වගේ තැනකින් අපිට බාධාවක් එන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගඟක් වුණත් වැස්ස වෙලාවට පිට අර ගන්න වගේ දේවල් වෙන්න පුළුවන්. එතකොට මේක අපි පොඩ්ඩක් කලින් දැනගෙන තියෙන්න ඕනේ මේ වගේ තැනකට මේ වගේ දේවල් වාර්තා වෙලා තියෙනවාද කියලා. හරිද? එතකොට මේ වගේ බාධා නොවන තැනක් වා තෝරගන්න ඕනේ. මේකෙදි ගොඩක්ම හොඳයි දැන් ඔයාට දැන් තියෙනවා නම් දියැලක් හෝ මොකක් හරි ඒ අසලට වඩා ඒ අසල කැම්ප් එක නිර්මාණය කරගන්නවට වඩා මීටර්ස් 250ක් හෝ මීටර්ස් 300ක් විතර දුරින් ඔයා කැම්ප් එක නිර්මාණය කරගන්නවා නම් ඒක ගොඩක්ම හොඳයි. ඔයාට ගොඩක් සේෆ්ටි වෙනවා. එතකොට අවුලක් නැහැ. වෙදර් එකත් ගොඩක් මම දැන් කිව්වා වගේ දැන් අර කරදර ටික වෙන්න පුළුවන්. ඒක නිසා වෙදර් එකටත් අර ටිකම සමාන කරගත්තොත් හරි. ඒ කියන්නේ මීටර් 250ක් විතර දුරින් වගේ කැම්ප් එක නිර්මාණය කරගන්නවා නම් වෙදර් එකකින් අපිට ආරක්ෂා වෙන්න පුළුවන්. හැබැයි සුලි කුණාටුවක් වගේ ආවොත් සහ මොනවා හරි දැන් බැස්ස කාලයක් වුණත් අපි ඒකටත් ආරක්ෂා වෙන්න ඕනේ. සහ අපි කලින් බලන්න ඕනේ මේ තැනට බැස්ස වගේ දේවල් ඇවිල්ලා තියෙනවද? සුළි සුළං වගේ දේවල් වාර්තා වෙලා තියෙනවද? ගම් වතුර වගේ දේවල් කලින් මේ තැන් වලට ඇවිල්ලා තියෙනවද කියලා අපි කලින් පොඩි රිසර්ච් එකක් දාලා බලන්න ඕනේ. එතකොට තමයි අපිට හරියටම අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්නේ මෙතන ට්‍රැවල්, ඒ කියන්නේ මෙතනට අපි කැම්ප් එක නිර්මාණය කරගන්න සුදුසුද? මේ දවස් වල මෙතනට යනවට වඩා මේ ප්ලේස් එකට යනවට වඩා අපි මෙන්න මේ වගේ තැනකට ගියොත් හොඳයිද කියලා ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙනවා. නේද? රයිට්. නම්බර් 3 wood. අනිවාර්යෙන් දර තියෙන්න ඕනේ. අපි කැම්ප් මොනාරි හදනවා නම් එතකොට සත්තුන්ගෙන් ආරක්ෂා වෙන්න අපි ගිනිමැල එහෙම යොදනවා. සීතල නම් ඒකටත් අපි ගිනිමැල යොදලා පොඩක් උණුසුම අපි ලබා ගන්නවා. ඒකට හොඳ වේලිච්ච wood තියෙනවා නම් වාගේ ඒ කියන්නේ කැම්ප් එක නිර්මාණය කරන තැන අසලින් වාට හොයාගන්න පුළුවන් නම් වාට ලේසි. කිසිම අවුලක් නැතුව වාට ඒ ටික හොයාගන්න පුළුවන් නම් කැම්ප් එක ඒ තුන තියෙනවා නම් සක්සස්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම කියවා wild things ගත්තොත් ඒක ඩිෆෝල්ට්. හිතන්න පුළුවන් මේ ප්‍රශ්න ටික තියෙනවා, අර ප්‍රශ්න ටික තියෙනවා, මේවා තියෙනවා.
ඒක ඔයාට අනුව තමයි ඒක මෙයා වෙන්නේ. දැන් මම ඕනනම් උදාහරණයක් කියන්නම්. දැන් කැම්ප් එකක් නිර්මාණය කරනවා සාමාන්‍යයෙන් හයික් එකක් අතරතුර එහෙම නැත්නම් ජංගල් එකක් තුල වගේ තැනක අපි කැම්පින්ග් නිර්මාණය කරනවා. දැන් සාමාන්‍යයෙන් සත්තු ඉන්න පුළුවන්නේ. සත්තු සර්පයි විශේෂහිත සත්තු දරුණු සත්තු ඉන්න පුළුවන්. සෝ මේගොල්ලන්ගෙන් අපි ආරක්ෂා වෙන්න උගුල් එතකොට වගේ දේවල් අපි නිර්මාණය කර ගන්න ඕනේ. ඉතින් ඒ වගේ එකට තමයි මේ wild things කියන එක වෙන්නේ. ඒක ඉතින් ඩිෆෝල්ට්. ඒක ඔයාට වෙනස් වෙන්න ඔයා සහ මම අතර තියෙන මේ ඔයා හිතන දේ නෙමෙයි මම හිතන්නේ. එතන විදි දෙකක් වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. රයිට්. ඉතින් මම හිතනවා මේ 4Ws කියන ඒ concept එක ඔයාට පැහැදිලි වෙන්න ඇති කියලා. දැන් මේ ලංකාව ගත්තොත් ලංකාව තුල අපිට තියෙනවා hiking camping. මම කලින් වීඩියෝ එකේදී කතා කරා. ඔයාට ඕන නම් ඒක ගිහින් බලන්න පුළුවන්. ඊට පස්සේ beach camping. ඊට පස්සේ forest camping. ඊට පස්සේ village camping වගේ campings වර්ග තියෙනවා. ඉතින් දැන් මේ හැම දෙයක්ම අපි ලංකාව තුල තියෙනවා. අපිට දැන් මේ අපිට මේ ඇත්තට මේ ටික ඇත්තටම අපි ලංකාව තුල තියෙන අපි මාර වාසනාවන්තයි. අපිට මේ ආයි හිතන්න ඕනේ නෑ විලේජ් කැම්පින් තියෙන්නේ අර රටේ, බීච් කැම්පින් තියෙන්නේ මේ රටේ. එතකොට හයිකින් කැම්පින් නම් ටිකක් අපේ රටේ තියෙනවා. එහෙම හිතන්න ඕනේ නෑ. මේ හැම දෙයක්ම අපේ රටේ තියෙනවා. අපේ රට මාර සම්පතක්. මේ හැම දෙයක්ම අපි ගාව තියෙනවා. වැඩේ කියන්නේ මේ දේවල් පරිස්සම් කරන්න උනන්දු වෙන්නේ අපේ කට්ටිය. තියෙනකොට අගේ නෑනේ. ඒක තමයි මේන්ම මම ඒ සම්බන්ධ වීඩියෝ එකක් ඉදිරියේදී අප්ලෝඩ් කරන්න අනිවාර්යයෙන්ම. ඉතින් මම හිතනවා මේ කැම්පින් සම්බන්ධව ඔයාලට අදහසක් සහ අයිඩියා එකක් ඇවිල්ලා ඇති කියලා. ඉතින් දැන් කැම්පින් කරද්දී අපි මොන වගේ දේවල්ද අරන් යන්න ඕන? අපිට තියෙනවා කැම්පින් බෑග්ස්. හරිද? ඒකනේ ඇඳක් වගේ. ඒක ඇතුළට ගිහින් අපිට නිදා ගන්න පුළුවන්. එතකොට අපිට තියෙනවා ටෝච්, ඒ කියන්නේ හෙඩ් ලැම්ප්ස් වගේ දේවල් අනිවාර්යෙන් අපි ගෙනියන්න ඕනේ. ඊට කම්පාස්. අපිට දැන් සාමාන්‍යයෙන් අපිට ගියම් සිග්නල් නැහැනේ. එතකොට අපි දැනගන්න ඕනේ උතුර කොහෙද දකුණ කොහෙද අපි ආවේ මොන පැත්තෙන්ද වගේ දේවල් පොඩි නොලෙජ් එකක් පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් මේ කම්පාස් එක. අනිවාර්යෙන් අරන් යන්න ඕනේ. ඊට පස්සේ මේ කැම්පින් බෑග්ස් තියෙනවා. කැම්පින් ටේබල්ස් වගේ දේවල් අරන් ගියොත් ඔයාට ලේසි එතනට ගිහින් ඔයාගේ වැඩ කටයුතු ටික කරගන්න. හරිද? ඉතින් ඔයා කැම්පින් මිට වලින් ගිහිල්ලා තියෙනවද? ඉතින් කොහෙටද කැම්පින් ඔයා ගිහිල්ලා තියෙන්නේ? ඉතින් කැම්ප් කරන්න ඔයා ඉදිරියේදී බලාපොරොත්තුවක් තියනවද? ඉතින් මේ වෙලාවේ කැම්ප් කරන්න සුදුසුද? මේ වෙලාවේ ට්‍රිප් එකක් යන්න සුදුසුද? මේ හැම දෙයක්ම අපි කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන අපි මේ සම්බන්ධව ඩිස්කස් කරමු. ඉතින් අපි එපිසෝඩ් නම්බර් 3 එකේ ඉක්මනටම හම්බෙනකම් අපි අදට නිහඬ වෙනවා. Goodbye.